සුබ දවසක් කියලා ඔයාලව අදත් පිළිගන්නවා ඕන එකක් අඩුවට YouTube channel එකට. ඉතින් වීඩියෝ එකේ මේ බයික් එක බලන්න කලින් ඔයාලා අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක අවසානයේදී ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් වෙනදා වගේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙන බයික් එකක් ඔයාලට අදත් මං අරගෙන ආවා. Honda වර්ගයේ මේ බයික් එක තියෙන්නේ කුරුණෑගල. ඉතින් මේ වගේ කාලෙක තෙල් හොඳට කරන බයික් එකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ බයික් එක හොඳට තෙල් කරනවා. කිසි අඩුපාඩුවක් නැහැ. ඩොකියුමන්ට් ගත්තම ඩොකියුමන්ට් ඔක්කොම ක්ලියර්. බයික් එක තියෙන්නේ කුරුණෑගල. ඔයාලට මං ෆෝන් නම්බර් එකක් දෙන්නම්. ඒ නම්බර් එකට කෝල් එකක් දීලා ඔයාලට පුළුවන් මේ බයික් එක බලන්න යන්න වෙලාව වෙන් කරගන්න. ඉතින් ලෙඩ මුකුත් නැති ගත්ත ගමන් පදින්න බයික් එකක් තමයි අද කාලේ ඕන කෙනෙක් හොයන්නේ. ඉතින් මේ බයික් එකත් කිසිම ලෙඩක් නැති අරගෙන ගත්ත ගමන් පදින්න තමයි තියෙන්නේ. ඩොකියුමන්ට් ඔක්කොම ක්ලියර්. ඉතින් එහෙම බයක් සැකක් නැතුව මේ වගේ බයික් එකක් අරගෙන තමන්ගේ එදිනෙදා ගමන් බිමන් යන්න පුළුවන් විදිහට මේ බයික් එක හොඳ තත්ත්වයේ තියෙනවා. ඉතින් මං ඔයාලට ෆෝන් නම්බර් එකක් දාන්නම්. ඒ නම්බර් එකට කතා කරලා ඔයාලා වැඩිදුර විස්තර දැනගන්න. මේ බයික් එකේ සම්පූර්ණ මුදල 1,15,000ක් වෙනවා. මේ තියෙන ෆෝන් නම්බරේ 071 01 84 392. ඉතින් මේ නම්බර් එකට ඔයාලා දැන්ම කෝල් එකක් දීලා මේ බයික් එක ගැන තව විස්තර දැනගන්න. ඉතින් මේ වගේ තවත් හොඳ වාහනයකින් වටින වාහනයකින් අපි නැවත හමු වෙමු. සුබ දවසක්.